කෑල්ල ගදේ බෑ පෙරේතයා. අම්මට හික්කඩු යන්න හුටා බඩු මාට්ටු. සමා වෙන්න මගේ දරුවනේ. තාත්තා ඔයාලට ගොඩාක් ආදරේ. ආ කවිදු අයියේ මොකද කරන්නේ? මං මේ වත්තේ හුණු ගානවා නංගි. අපේ මිනිහට තමයි අපේ වත්තේ හුණු ගාන්න බැරි. අයියට බැරිද මගේ වත්තෙත් හුණු ගාන්න? පොලොස් කරිය නම් මරුවා. නල්ලන් සුපර්. මොන පොලොස්ද බං උඹ ඔය කියන්නේ? අඩෝ මේ තියෙන්නේ බත් එකේ. මොන පොලොස්ද හුත්තෝ? මේ සතා බං ඌරා මාර් රසයිනේ. ඒක හරාම් හුත්තෝ. ඔయిత වැඩිය හොඳයි උඹ මට ඇරියා නම්. ඒක කැරි වැඩ කරන්න එපා බං. උඹ හෙට වරන්කෝ. මම කපනවා උඹේ කොන. අඩෝ නානා චිල් බං. ඒ පොලොස් යකෝ. හෙට උඹ වරෙන් උඹට මොනවද කරන්න කියලා බලන්න හෙට බලපන් මෞත්‍ය පුතා. ඔය හෙට නෑ එන්න එපා වැඩපොළට මං අනිවාර්යෙන් ගාලා තමයි ඕනේ ඔයාව යවනවා. පුළුවන් නෑ හෙට වරෙන් බං උත්තෝ. මම විතර නේ බං සෙට් ඉන්න ඔක්කොම ඔය ගාන්න ඉන්නවා. වරෙන් බං හෙට උත්තෝ උඹට. ටීචර් ටීචර් අන්තිම පේළිය ඩෙස්ක් එකෙන් ටික් ටික් සද්දයක් එනවා. ආ ඒ ළමයෙක්ගේ අලාම් එකක් වෙන්න ඇති පුතේ. ටීචර් පිස්සු කතා කරනවා ඒ මොහොමඩ්ගේ මේසේ. ඔයා වගේ කෙල්ලෙක් කැමති වෙන්න මොන මැෂින් එකද යූස් කරන්න ඕනේ? එන්න අයියේ. මේකෙන් පටන් ගන්න. ජිම් යන කොල්ලෝ හෙන ගැම්මට ඉන්නවා. ඒත් එයාලගේ ඇඟ ලොකු වුණාට මල්ලි පොඩි. ඔයාලගේ ජිම්.